හොయ్యෝ. මට කියන්න බැරි මටම මොකක්ද මට වුනේ, අඳුරු මාවතක් මගේ ලෝකෙ බිඳුනේ. ඇතැම් වෙලාවට හිතෙන්නේ මටත් හිතා ගන්න පුළුවන් ද නැවත මිනිසෙක් වෙන්න. හිතේ හිස්කම පිරවෙන්න මත්ද්‍රව්‍ය ගත්තා, ඒක මට සංසුන් එකක් දුන්නා පස්සේ මට අහස් ගත්තා. අම්මාවගේ කන්නීරත් මට අමතක වුණා, දවසක් ඇය කිව්වේ පුතා නතර කරපන් කියලා. මත්ද්‍රව්‍ය මාව බේරගන්න කවුරුත් නෑ, මටම මට හුරු කරගත් අඳුරු නරකය. ජීවිතේ හීන අහස් ගියේ දුක් හිස්කම පිරවන්න, මට දැනෙන්නේ මේ ලෝකේ මාව අමතක කළා වගේ. Hey සේරම මේකේ කුමන්ත්‍රණය හිතට හීනක් වගේ, එකෙන් බැහැලා යන්නෙකුත් ලෝකේ. ෆ්‍රෙන්ඩ්ස් කියලා හිතුණු ඔක්කොම අතහැර ගියේ, මට ඉතිරි වුණේ හුස්මක් ඒකත් අඩු වෙලා ගියේ. දවසක උදේක මට මතක් වුණා මට තව ඉතිරි වෙලා තියෙන්නේ මිනිස්කම කියලා. නතර කරන්නේ අමාරු ඒත් අසම්භව නෙවෙයි, මත්ද්‍රව්‍ය මැරෙන්නේ මිනිස් හිතක් හදන විදියටයි.